රයිට්. දැන් අපි මේ කොටසේ අදහස මොකක්ද කියලා බලමු. පළවෙනි එක don't tell your dreams to everybody around. මෙතනදි කියන්නේ ඔබේ සිහින වටපිටාවේ ඉන්න හැමෝටම කියන්න ඕන නෑ කියන එක. ඊළඟ එක තමා some people smile but want to see you down. මෙතනදි කියන්නේ සමහර මිනිස්සු සිනාසෙයි, නමුත් ඔබට වැරදෙනවා දකින්න තමයි එයාලා කැමති කියන එක තමයි මෙතනින් කියන්නේ. ඊළඟ එක තමා keep it quiet, don't make a sound. නිශ්ශබ්දව ඉන්න, ශබ්දයක්වත් කරන්න එපා කියන එක තමයි මෙතනින් කියන්නේ. ඊට පස්සේ කියනවා let your success be what shake the ground. මෙතනදි කියන්නේ ඔබේ සාර්ථකත්වයට පොළව සලිත කිරීමට, පොළොව හෙල්ලීමට, ලෝකයම හෙල්ලීමට ඉඩ දෙන්න. ඒ කියන්නේ සාර්ථකත්වයට ඔබේ හඬ වෙන්න ඉඩ දෙන්න කියන එක තමයි මෙන්න මේ කොටසෙන් කියන්නේ. එහෙනම් අපි මේ වගේ තවත් ලෙසන් එකකින් ඊළඟට හම්බෙමු. අපිව ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. See you in the next lesson.